ඇටි වටරවුම අසල විරෝධතාවය මේ ආකාරයෙන් අදත් පැවැත්වෙනවා. පද්ධති වෙනසක් ඒ ඇස්සේ බොරු කියලා මාට්ටු වෙච්ච රනිල් පුවරු ප්‍රදර්ශනය කරගෙන ලස්සනට මේ රටේ මිනිස්සුන්ගේ අදහස් ඒ නිර්මාණශීලී ජනතාවගේ අදහස් ඉදිරිපත් කරමින් මේ ආකාරයෙන් ඔවුන් අද දිනෙත් විරෝධතාවයේ නියැලෙනවා. මේ සාමකාමී විරෝධතා හැමදාම මේ ආකාරයෙන් පාරට එන්නේ ඇයි? මේ රටේ පාලකයෝ මේ රටේ මිනිස්සුන්ව හැමදාම ගොනාට ඇන්දුවා. මේ රටේ පද්ධති වෙනසක් ඉල්ලලා පාරට ආපු මිනිස්සු මේ රට ලස්සන රටක් කරන්න කියලා ආපු මිනිස්සු හැමදාමත් පාරට එනවා. ඉතින් ක්‍රිස් මොකද හිතන්නේ? දැන් රනිල් අතේ මාට්ටු නේද බොරු කියලා කතෝලික කට්ටිලෝරික බිෂප්ස්ලව හම්බුණා, රදගුරු සමුළුව හම්බුණා, කාඩිනල් කවුද අරවා මේවා කියලා. දැන් මොකද වෙලා තින්නේ? Are you trying to teach me? Are you trying to teach me? ඔයා කියන්නේ මොකද සිංහලෙන් කියන්නේ ඔයා මට උගන්වන්න හදනවා. උගන්වන්න හදනවද කියලා. ඒකනේ රනිල් කිව්වේ. සුබ සන්ධ්‍යාවක් චිරන්ත. අද අපි ලිබර්ටි වටරවුමේ රැස් වෙලා ඉන්නේ සුපුරුදු පරිදි වගවීම සහ පද්ධති වෙනසක් වෙනුවෙන්. මම හිතන්නේ මේ සතියේ ඔක්කොමලා දැක්කා මේ ජාත්‍යන්තර ඉස්සර වීරයෙක් කියලා තමාම මම පාවගත්ත සහ එයා වටේ ඉන්න අර මහින්දානන්දලා ඒ වගේ කට්ටියට වීරයෙක් වෙන රනිල් වික්‍රමසිංහ ගේ මේ පිටරට ජර්මන් DW ආයතනයේ මාධ්‍ය ආයතනයේට ගේ මේ එතන තිබ්බ ඉන්ටර්විව් එකේ කතා කරපු විදිය ඇත්තට අපි රාජනායකයෙක් හැටියට මම නම් දැකලා නැහැ වෙන රාජනායකයෙක් එහෙම කතා කරනවා. මේ අපි කිම් ජොන් උන් දැකලා තියෙනවා. අර උතුරු කොරියාවේ ජනාධිපතිත් ওই විදිහට තමයි කතා කරන්නේ මාධ්‍යට. එලා අන්තිමේදී හිරෙත් දාලා තමයි යන්නේ මාධ්‍ය විදිහට ගෙදර යන්න දෙන්නෙත් නැහැ. චිරන්ත ඔතන ගොඩක් පරස්පර දේවල් එයා කිව්වා. එක දෙයක් දැන් මේ ඒ කියන්නේ මේ මොකද කියන්නේ පද්ධති වෙනසක් වෙනුවෙන් ඉන්න අපි මේවා පොඩ්ඩක් අධ්‍යයනය කරනවා චිරන්ත. මේ වගේම දෙයක් අපි දැක්කා මේ රනිල් වික්‍රමසිංහ ජනාධිපති කරාම මං හිතන්නේ යා ඉස්ලාම ගියේ ගංගාරාමේ පන්සලට. ගංගාරාමේ පන්සලේ ගිහිල්ලා මේ එතනින් එළියට එනකොට මේ විදේශික ජර්නලිස්ට් කෙනෙක් මාධ්‍යවේදියෙක් ඇහුවා මං හිතන්නේ ස්කයි නිවුස් වලින් බ්‍රිතාන්‍ය ස්කයි නිවුස් වලින් ඇහුවා are you a friend of the රාජපක්ෂස් කියලා. ඔබ රාජපක්ෂලාගේ යාළුවෙක්ද කියලා. ඒතකොට ජනාධිපති කිව්වා no I am not a friend of the Rajapaksas, I am a friend of the people. ඒ කියන්නේ මම රාජපක්ෂලාගේ යාළුවෙක් නෙමෙයි, මම ලාංකික මිනිස්සුන්ගේ යාළුවෙක් කියලා කිව්වා. ඊට පස්සේ යාට නිකන් බැන වැදගෙන ගියා. ඔයා මේ මොකද්ද මෙතන මේ දන්නේ ඔයා පොඩ්ඩක් හොයාගෙන එන්න. ඔයා මේ දන්නේ නැතුව ඇවිල්ලා මෙතන කරුණු කතා කරන්න එපා කියලා. ඉතින් අපිට තේරෙනවා ඉතින් ඒ වගේ දෙයක් දැන් ජනාධිපති ගේ තනතුරේ දැන් එයා අවුරුද්දකට වඩානේ. දැන් මිනිස්සුන්ට හොඳටම තේරලා තියෙනවා මේ රනිල් වික්‍රමසිංහ කියන රාජපක්ෂලාගේ යාළුවෙක් කියලා. යාළුවෙක් නොවේ නම් මේ පාස්කු ප්‍රහාරයේ සුළමුල දැන් හොයලා ඉවරයි. අවුරුදු 4මාරක් වෙනවා. එතකොට රට බංකොලොත් කරේ කවුද කියලා හොයලා ඉවරයි. එතකොට සීනි බදු වංචාව කරේ කවුද කියලා හොයලා ඉවරයි. ගූ පොහොර නැවට ඩොලර් 6.9ක් ගෙව්වේ කවුද කියලා ඩොලර් මිලියන. හරිද? ඉතින් මේ තෙල් පෝලිං වල මිනිස්සුන්ට ඉන්න වෙලා මිනිස්සු 7 දෙනෙක් මැරුණේ ඇයි කියලා හොයලත් ඉවරයි. එතකොට ගෑස් ප්‍රමිතියෙන් තොර ගෑස් ගෙනල්ලා මිනිස්සු මැරුණා. ආයතන වලට අලාභානි වුණා. හරිද? මේ ඒ වගේ ප්‍රශ්න නිසා විදේශිකයන් ලංකාවට ආවෙත් නැහැ. ඒවා ඒකේ සුල දැන් ඒකට කෙලින්ම සම්බන්ධයි කියලා හිටපු පාරිභෝගික ආයතනයේ මේ ඩිරෙක්ටර් කවුද තුෂාන් ගුණවර්ධන කිව්වා බන්දුල ගුණවර්ධන සම්බන්ධයි කියලා. CID එකෙත් එයා දැම්මා පැමිණිල්ලක්. අද වෙනතුරු මුකුත් වෙලා නැහැ. ඉතින් ඇත්තට ඒ පිටරට මාධ්‍යවේදියා අහපු එක 100%ක් හරි. ජනාධිපති ඒ වෙලේ දුන්න උත්තරය 100%ක් වැරදි. එයා කිව්වා මම රාජපක්ෂලාගේ යාළුවෙක් නෙමෙයි. මම ලාංකික ජනයාගේ යාළුවෙක්. ලාංකික ජනයාගේ යාළුවෙක් නම් මේ DDR එක. ඒ කියන්නේ ඒකට සිංහලෙන් කියන්නේ කිව්වේ මොකද? ණය ප්‍රතිව්‍යුහගත කිරීම. හරිද? හරි. ඒක කරද්දී බැංකු වලට මුකුත් කරේ ඇල්ලුවේ නැහැ. ඒ වගේ මේ මොකද මූල්‍ය ආයතන එකක්වත් ඇල්ලුවේ නැහැ. මොකටද සම්පූර්ණ මේ ඕකේ මේ බර ඇද්දේ කවුද? EPF එක. ඉතින් මේ රාජපක්ෂලගේ යාළුවෙක් නෙමෙයි මම ලාංකිකයන්ගේ යාළුවෙක්ද ඔය?
ඉතින් චිරන්ත ඒ වගේම තමයි චිරන්ත මෙන්න මේ ඉන්ටර්විව් එකේදීත් මේ කවුද මේ DW මාධ්‍ය ආයතනයේ මොකද්ද මාධ්‍යවේදියා රනිල් වික්‍රමසිංහ මහත්තයාගෙන් මේ ජනාධිපතිතුමාගෙන් ප්‍රශ්න අහද්දී අර අපහසු ප්‍රශ්න අහනකොට කඩාගෙන වැදුනා. ඔයා හිතනවාද අපි තුන්වෙනි පාන්තිකයෝ කියලා? ඔයාට වඩා I have been doing this මම වචනෙන් වචනයට කියන්නම් I have been doing this game far longer than you. ගේම් එක මීට ඔයාට වඩා ගොඩක් කල් කරපු. චිරන්ත කාරණා දෙකක් තියෙනවා. එකක් I have been doing this game. චිරන්ත ඒක නම් 100%ක් හරි. රනිල් වික්‍රමසිංහ ජනාධිපති කියපු එක. මේක යාට සෙල්ලමක්. හරිද? මේක සෙල්ලමක්. මේ ඉතින් ඒක මිනිස්සු තේරුම් ගත යුතුයි. මේක අපිට ජීවිතයත් මරණයත් අතර ප්‍රශ්නයක්. ඔව් මේ මිනිස්සු බෙහෙත් නැතුව මැරෙනවා. මිනිස්සුන්ගේ මේ EPF එකටත් දැන් ගහනවා. හරිද? මේ ණය ප්‍රතිව්‍යුහ ගත කරන එක. ඊට පස්සේ මේ ලයිට් බිල් වතුර බිල් වැඩි කරනවා. හරිද? ඒ ඇස්සේ අපි දැක්ක සනත් දිශාන්ත ලක්ෂ 26ක ලයිට් බිලකුත් ගෙවනවා නාමා රාජපක්ෂට. ඒක පැත්තක තියමු. ඒක කතා කරන්න මේ ඒක ඉතින් ඒක පැත්තකින් තියමු. හැබැයි ඉතින් මේ වගේ ජනාධිපතිවරයෙක් ඇවිල්ලා කියනකොට මේ ගේම් එක I have been doing this game far longer than you ඇත්ත කිව්වේ. මේක යාට ගේම් එකක්. මේ 225 මාරුවෙන් මාරුවට අවුරුදු 75ට ප්‍රධාන පක්ෂ දෙක විශේෂයෙන් ප්‍රධාන පක්ෂ දෙක UNP එකයි පොට්ටුවයි SLP එක මේක ඒගොල්ලන්ට සෙල්ලමක් අවුරුදු 75න් පැත්තෙන් පැත්තට මේක මාරු වුණ එක විතරයි උනේ. පාස්කු ප්‍රහාරය වුණාට පස්සේ අපි දැක්ක යහපාලන ආණ්ඩුවෙන් තිබ්බ මාධ්‍ය සාකච්ඡාව. එතන අපි දැක්ක රවුෆ් හකීම්ලා, අපි දැක්ක රාජසේන රත්නලා, අපි දැක්ක ජෝන් අමරතුංගලා hina වෙලා හිටපු හැටි. ඉතින් ඒක ගේම් එකක්. ජෝන් අමරතුංගේ වෙලාවේ මොකද්ද කිව්වේ UNP ගේ අමාත්‍යවරයා මොකද්ද කිව්වේ හරි දැන් මේ නිස්සු බැරිලා ඉවරයි මේක වෙලා ඉවරයි ඒක තමයි ඒගොල්ලොන්ගේ කොච්චර ඒගොල්ලොන් මේක කොච්චර සීරියස්ලි ඒ කියන්නේ කොච්චර ඒගොල්ලොන්ගේ වගකීම බරපතලකම තේරෙනවා තව එකක් චිරන්ත මේ ජනාධිපතිගේ මේ ස්ටේට්මන්ට් එකෙන් එයා කිව්වනේ I have been doing this game for longer than you කියලා ඔබට වඩා මම මේ සෙල්ලම කරනවා දෙවෙනි එක උතන කියන්න තියෙන්නේ එයාම කියනවා එයා මේ ගේම් එක සෑහෙන කාලයක් කරනවා. හරි ජනාධිපතිතුමනි ඔබ කියපු එක හරි. ඔයා අවුරුදු 45ක් මේ පාර්ලිමේන්තුවේ. ඔබ අවුරුදු 73ක මහල්ලෙක්. හරිද? විවේක අරගෙන මේ රිටයර් වෙලා ඉන්න ඕන වෙලාවක තමයි ඔයා මේ I have been doing this for far longer than you කියලා කියන්නේ. ඒක නිසා තමයි අපි දිගින් දිගටම කියන්නේ දැන් මේගොල්ලෝගේ කාලේ ඉවරයි. මේ මහල්ලන් පාර්ලිමේන්තුවෙන් එළියට අපි දාන්න ඕන. තරුණ කට්ටිය අපිට අවශ්‍යයි පාර්ලිමේන්තුවේ. හරිද? මේ ඔන්න මෙන්න මැරෙන්නේ එක කකුලක් මේ මොකද්ද වලපාය ගොඩපාය ඒකනේ කියන්නේ ඒ වගේ කට්ටිය අපේ ජීවිත ගැන තීරණය ගන්නද ඉතින් ඔය මහින්ද රාජපක්ෂලා රනිල් වික්‍රමසිංහලා දිනේෂ් ගුණවර්ධනලා ගාමී ලොකුගේ කියලා මොකක්ද ඒගොල්ලෝගේ වයස නිමල් සිරිපාලලා හිට ගන්න බෑ හිටගෙන ඉඳගෙන ඉන්න බෑ පාර්ලිමේන්තුවේ නිින්ද වැටෙනවා මිනිහට හරිද මේ වගේ කට්ටියට අපි වෙනුවෙන් කතා කරන්න ඉන්නේ පාර්ලිමේන්තුවේ අපි දැක්කනේ අපේ සල්ලි වලින් ජර්මනියට ගියා මේ දූත කණ්ඩායම නිමල් සිරිපාල ගිහිල්ලා එයා එතන නැහැ කාමරේ නිදි වෙන්නේ නැති ඔන්න අපේ සල්ලි වලින් යන ඉතින් මේ වගේ කට්ටිය ජනයා තේරුම් ගන්න ඕන මේක දැන් ඇති හරිද බුද්ධිය පාවිච්චි කළා කරුණාකර ඊළඟ පාර ඡන්ද දෙන්න ඔය ගොඩක් කට්ටිය කිව්වා give රනිල් a chance රනිල්ට chance එකක් දෙන්න රනිල් අර වෙන කවුද ඉන්නේ මං හිතන්නේ මේ ගොඩක් කට්ටියගේ ඇස් ඇරුණා කටවල් ඇරුණා මේ DW මාධ්‍ය ආයතනයේ ඉන්ටර්විව් එක අහන් ඉන්නකොට පුදුම හිතුණා මේ අපේ මේ සෑහෙන ජාත්‍යන්තර ඉස්සරහා ප්‍රජාව ඉස්සරහා මේ මොකද්ද පිළිගැනීමක් තියෙන ජනාධිපතිද කියලා. ගොඩක් කට්ටිය වීලුත් කරනවා මේ අපේ ජනාධිපති ගැන දැන් කියනවා මේ ණය ගන්න යනකොට විදේශික කට්ටිය දෙකට තුනට නැවිලා යන්නේ. හැබැයි මේ විදේශ මාධ්‍ය ආයතනයේ ඉස්සරහා නම් මේ ලොකු ටොක්ස් කියලා. ඒක ඇත්තයි ලංකාවේ සමාජ මාධ්‍යයට බයයි. ලංකාවේ සමාජ මාධ්‍යයට බයයි. ඉතින් චිරන්ත අපි හැමදාම කියන එකෙන් මම නවත්තන්නම් ලංකාවේ පද්ධති වෙනසක් අවශ්‍යයි. ඒකෙන් ප්‍රෙස් පොඩි දෙයක්. එතන මේ ජනාධිපති නෙමෙයිද කිව්වේ ස්කොට්ලන්ඩ් යාඩ් විමර්ශනයක් කරනවා කියලා ජූලි 18 ජූලි 18 2022 එයාම නෙමෙයිද කිව්වේ ස්කොට්ලන්ඩ් යාඩ් විමර්ශනයක් ගෙනවයි කියලා. ගේ කරන්න එයා ලෑස්ති කියලා. දැන් එයාම නේද කියන්නේ ඒක අනිත් පැත්තට. චිරන්ත මම කියන්න ඕනේ නැත්නම් මම ඊට පස්සේ මම නිහඬ වෙන්නම්. තව කට්ටිය ඉන්නවා මෙතන කතා කරන්න. එකක් තමයි එයා කියපු වැරදි බොරු. හරිද? ඉතාමත්ම මේ එක්කෝ එයාට අමතක වෙලා මං එකට මේ පුදුම වෙන්නේ එයාගේ වයසත් එක්ක ඉස්ලාමයක් කිව්වා there will be no international investigations
into the Easter Sunday attack. පිටරට මේ පිටරට ආයතන වලට මේ දේශීය විමර්ශ ජාත්‍යන්තර විමර්ශන දෙන්නේ නැහැ. හැබැයි මේ ජනාධිපතිම තමයි කිව්වේ ජනාධිපති ලෙස පත් වුණ වෙලාවට ස්කොට්ලන්ඩ් යාඩ් එකෙන් වුණත් එයා ගේනවා කියලා. ඒතකොට ඒ වෙලාවේ එයා මේ ජනාධිපති වුණාම කියලා දැන් ජනාධිපතිලා අවුරුද්දක් ගියාට පස්සේ එයාට අමතක වුණාද එයා කියපු එක. එක දෙක එයා කිව්වා මේ ඒ DW මාධ්‍යවේදියා ඇහුවා මේ කාඩිනල් කියනවා මේකට සෑහීමකට පත් වෙන්නේ නැහැ මේ මොකද්ද පාස්කු ප්‍රහාරය සම්බන්ධව. විමර්ශන. ඒතර එයා කඩාගෙන පැන්නා. ඔයා ගිහිල්ලා ඔයා did you meet the bishop conference? ඔයා බිෂප් ලගේ සමුළුව හම්බුණාද කියලා. හරිද? ඉතින් ඒ වගේ මම හම්බ වෙලා තියෙනවා. ඔයා හම්බුණාද කියලා එහෙම කතා වුණා. ඒ වෙලාවේ අහන් ඉන්න අපිට ඔළුවට දැම්මා කාඩිනල් මේ කාඩිනල් මේ විමර්ශනය යන විදියට අකමැති වුණාට මේ රදුරුගුරු සමුළුව කැමති කියලා. ඒතර ඒ වෙලාවේ අපි ඔළුවේ අපිටත් කතෝලික අපිට මේ අපිට හිතුණා එහෙනම් රදුගුරුයි කාඩිනල් අතර ප්‍රශ්නයක් ඇති නේද කියලා. හැබැයි ඒකත් බොරුවක් කියලා ඔප්පු කරලා පෙන්නවා. අද හරි ඊයේ හරි මම හිතන්නේ අද මේ කාඩිනල් සමුළුව සහ රදුගුරු සමුළුව සහ කාඩිනල් ජොයින්ට් ස්ටේට්මන්ට් එකක් දීලා තියෙනවා. එහෙම එකක් නෑ. ඒගොල්ලෝ දිගින් දිගටම දෙපාර්ශවයේ ඉල්ලන්නේ එකම දේ මේ ජාත්‍යන්තර පරීක්ෂණ. ඒක හේතුව මම කියන්නම්. සමහර කට්ටිය කියනවා නෑ ජාත්‍යන්තර පරීක්ෂණ අවශ්‍ය නෑ අපේ රටට මේ රනිල් වික්‍රමසිංහ කරේ හරි දෙයක් කියලා. එතන පැහැදිලිව කියන්න ඕනේ. අපි කාටවත් ජාත්‍යන්තර පරීක්ෂණ අවශ්‍ය නෑ. අපේ රටේ වෙන දේවල් එළිය හොදන්න අවස්ථාවක් නෑ. අපේ කුණු එළිය හොදන්න අවස්ථාවක් නෑ. හැබැයි අවුරුදු 4මාරක් ගිහිල්ලා ඒ 269 දෙනා මැරුවේ කවුද කියලා හොයාගන්න බැරි ආණ්ඩුවට හරිද? හමුලකරු හොයාගන්න කරුවන් බැරි තත්ත්වයක විදේශීය අපක්ෂපාතී පරීක්ෂණයක් ඉල්ලන එක වැරදිද? බොහොම ස්තුතියි. ඒ වගේම මේ සම්බන්ධයෙන් මමත් ඔය නිවුස් එක රනිල්ගේ කටෙන් පිට වෙච්ච වහාම ඒ රදගුරු කුරුණෑගල රදගුරු අතිඋතුම් හැරල්ඩ් ඇන්තනි පියතුමා හිමිපාණන්ව රදුගුරුතුමාව සම්බන්ධ කරගත්ත දුරකථනයෙන් උන්වහන්සේ මට පැහැදිලිව කිව්වා no chiranta there is no such thing this එහෙම දෙයක් නැහැ පිස්සුද we are in agreement with what ඒ කියන්නේ කාඩිනල් උන්වහන්සේ කියන කාරණාවත් එක්ක උන් එකගයි කියලා. අනිත් එක උන්වහන්සේ කිව්වේ කාඩිනල් උන්වහන්සේත් රදුගුරු සමුළුවේ සමාජිකයෙක්. එයා මේක නොදැන බබෙක්ද? ඒතකොට රදුගුරු සමුළුව ඇතුලේ බෙදීමක් නැහැ. රදුගුරුවරු වෙනම හම්බුණාලු කොහෙද හම්බුනේ කියලා කියන්න බලන්නකෝ. ඒකට ෆොටෝ ටිකවත් දාන්න කියන්නකෝ රදුගුරුවරුන් හම්බෙච්ච. ඊළඟට මේ DW මාධ්‍ය ආයතනය කරපු ඉන්ටර්විව් එකයි කලින් ස්කයි ඉන්ටර්විව් කරපු ඉන්ටර්විව් එකෙන් එකක් පැහැදිලි. ජනාධිපතිට අපේ ලංකාවේ මාධ්‍යවේදීන් බය කරලා තියාගන්න පුළුවන් වුණාට ඔය පිටරට කට්ටිය බය කරන්න බෑ. හරිද? පිටරට කට්ටිය මර්ධනය කරන්න බෑ. ඒකයි ඒගොල්ලෝ මේ කෙලින්ම මේ ප්‍රශ්න අහන්නේ. එහෙම ප්‍රශ්න අහනකොට එයා අපහසුතාවයට පත් වෙනකොට මොකද්ද කියන්නේ? හරි okay I'm going නිකන් මොකද්ද මේ අවුරුදු 15 16 මේ නෑ නිකන් මේ ප්‍රේම සම්බන්ධය තියෙන්නේ. ප්‍රේම සම්බන්ධවල කියන්නේ මට මේක කරන්න බෑ මං යනවා. අන්න ඒ වගේ එකක් නේ. මොකද්ද මේ රාජනායකයෙක් නේද? හරිද? එයාට උත්තර දෙන්න බැරි නම් එනං ඉන්න ඉන්ටර්විව්ස් වලට යන්න එපා. ඉන්ටර්විව්ස් වලට ගිහිල්ලා අමාරු ප්‍රශ්න අහනකොට එයාට උත්තර දෙන්න බැරි වුණා okay I'm going. ඒකද උත්තරේ? ඒකද රාජනායකයෙක් හැසිරෙන විදිය? මට නිකන් මතක් වුණේ මේ නිකන් අර ප්‍රේම සම්බන්ධ දෙයක් තියෙන නිකන් අර අවුරුදු 15 අවුරුදු 19 ඒ වගේ වයස් ඉන්න කට්ටිය ඒ වගේනේ පොඩි ළමෙක් වගේ. ඉතින් ඇත්තට මේ ජනාධිපති මීට වඩා මේ එක්කෝ මේ වගේ ප්‍රශ්න අහනවට අකමැති නම් එහෙනම් මං හිතන්නේ මේ වගේ ඉන්ටර්විව්ස් වලට නොයා ඉන්න ඕනේ. ලංකාවේ ඉතින් ඕන ඉන්ටර්විව් එකක් හිටියට කමක් නැහැ නේ. ඉතින් ඕන විදියට නේ. අන්න හරි. මාධ්‍යවේදීන් ඉතින් අහන්නේ නැහැ නේ. ප්‍රශ්න මේ වගේ ප්‍රශ්න අහන්නේ නැහැ නේ. ඉතින් යාට ඕන ප්‍රශ්න ටික අහයි. හදිසියේ කවුරු හරි ඇහුවොතින් මේ එයාව බෑන් කරයි මේ ඔය මීඩියා මේවට එන එක නවත්ත. ඒක බෑන් කරයි. හරිද? නැත්නම් යාගේ බොස්ට කෝල් කරලා කියයි මුගේ කටවා ගන්න කියලා. එහෙමනේ කරන්නේ. ඉතින් ඒකයි තත්ත්වය චිරන්ත. ඉතින් එක්කෝ ජනාධිපතිට මේ වගේ ප්‍රශ්න වලට උත්තර දෙන්න අකමැති නම් එහෙනම් ඒ වගේ ස්ථාන වලට ගිහිල්ලා ඉන්ටර්විව්ස් වලට යා කියන්න ඕනේ නෑ මට කරන්න බෑ කියලා. මං කැමති නෑ ඒවට. ඉතින් ඕක තමයි අද ඉදිරිපත් වෙනවා ක්‍රිස් තමන්ගේ මතය ඉදිරිපත් කරනවා. විශේෂයෙන්ම අද මේ විදියට ජනතාව පාරට ඇවිත් තියෙන්නේ ඇයි මේ රටේ පද්ධති වෙනසක් අවශ්‍ය හින්දා. ඉතින් මොන හරි would you like to say something today? So I hope everyone saw the IMF diagnostics report. It's like a scorecard. I mean, when we were in school, we got these scorecards, no? So this is like a fail scorecard.
W. W, yeah. So I think there were like 16 or 17 points where they found, where we had failed to, for accountability, corruption, issues of governance. This was what really strikes me is a lot of those points were what we at GGY, even during the Argalayer, and even in this protest, we've been reiterating that there's no point having stability if they like this pseudo stability at the expense of where the corruption, rule of law, the rule of law, corruption, the procurement without, purchasers using our state money without proper procurement. All of this has gone into turbo, I think. Earlier, before, last year, we had corruption, but now we've had like a turbo corruption. So, I hope people, the silent majority and the silent corporates, the chambers, people who are responsible citizens who have been sort of silenced, need to realize that this is not something, as they say, this is the elephant in the room. They've been ignoring the elephant in the room, and it has now come to bite. And it's kind of shameful that when the IMF team was in Sri Lanka to do this, evaluation, so supposedly the most important, event, our guys were gallivanting. Right, so there were president. It's like the rabbit and the tortoise race. So there were some. The finance. Overconfidence. Well, the president is the finance minister. The foreign minister. They were all away. So they had left it to, I think, the treasury secretary or someone to head this delegation. We should have been, this should have been given prominence, right? You have a team coming to evaluate your performance. You don't just run away and find other things to do. But overall, what is really almost, we are not astonished. But it's frightening that this same report that was, which they gave, which is great because at least they told us why we are not getting the second tranche on time. At least it's a wake-up call, because this is what, this is really the Aragalayer in a one sheet. That's what it is. It's what we have been saying. So thank you, Shiram. And I also would like to mention about, because during the the speech, this came up about President's disastrous Deutsche Welle interview. He said there is no need for accountability. There is no need for foreign investigations and all of that. We want to remind, even before Easter attack, we have journalists who have been killed for coming up against regimes or speaking up for the truth. There's Lasantha, there's Prageet Kanayagoda, there is before that, of course, there was Rohan also died, right? So, but we also have a more recent case. This happened during this current regime. Broad daylight. It was all the signs of a murder. And then we hear a few days later, we hear something else. So how much can they fool us? And what about the pain and the sadness and the indignity for these families? They don't have any closure. They have to endure not only the loss of their loved one, but they have to endure the pain that's inflicted by this lack of justice. Thank you. ඉතින් මේ අවස්ථාවේදී මේ ආකාරයෙන් විරෝධතා ඉදිරිපත් වෙන්නේ අපි දන්නවා මේ රටේ මේ විදියට යන්න බෑ. යුක්තිය නීතිය මේ සාධාරණ පද්ධතිය නැතුව මේ විදියට ගමන් කරන්න බෑ. විශේෂයෙන්ම අපි අද සම්බන්ධ වෙනවා ආන්ටි ටැසි එක්ක. ඉතින් මේ විදියට විරෝධතා කරන්නේ ඇයි? මේ රට මේ විදියට යන්න බැරි හින්දා. IMF එක right. මේ IMF එක අද මේ තත්ත්වයට එන්නේ ඇයි අපිට දෙවෙනි වාරිකේ නොලැබුණේ? එතකොට රනිල් පාස්ද?
අද දූෂණයට විරුද්ධව කතා කරන්න පුළුවන්ද? දැන් ඔය කියන ඔන්ලයින් සේෆ්ටි බිල් එක අර මොකද්ද මාර්ග මොකක්ද යයි මොකක්ද ඒකට කියන්නේ මම නම් කියන්නේ මේ මොන පනතද සමාජ මාධ්‍ය මර්ධන පනත සම්මත වුණොත් අපිට මේ බැංකු හොරා රනිල් හොරා කියන්නවත් බැරි තත්ත්වයක් ඇති වෙනවා. ඉතින් මේක we can't even stand here holding a board now. ඉතින් ඒ තත්ත්වෙට යන්නේ නැතුව අපේ රටේ දැන් තියෙනවා මේ රට ගොඩ ගන්න වැඩපිළිවෙලක්. ඒ ගොඩ ගන්න වැඩපිළිවෙල නම් නෙමෙයි රනිල් ගාව තියෙන්නේ. රනිල් ගාව තියෙන රාජපක්ෂලාව රකින්න වැඩපිළිවෙල. ඔන්න ඔතනයි ප්‍රශ්නේ. ඉතින් ආන්ටි ටැසි මොකද හිතන්නේ මේ I don't know, Chinantha, I'm really worried. Yesterday they tabled the online safety bill. Yeah, online. Okay. So Chinantha, today I'm really nervous. I'm holding a board which talks about freedom of expression because yesterday they tabled in the parliament this online safety bill, which is such a terrible bill. You know, I don't think... Yeah, back. So Chinantha, as I was saying, I'm very nervous about this online safety bill that has been tabled in parliament yesterday because according to that bill, even us standing here holding a board won't be allowed, right? We can't show any form of dissent at all. You know, the government has cracked down on our physical space, right? They're not allowing protests. They keep tear gassing and all of that. Now they're trying to take away our freedoms on social media as well, you know, which is our right. You know, places like Facebook and all, they have their own restrictions. If we don't keep up with their community standards, they will ask us to remove the post. Why should the government then come and tell us to, you know, within 24 hours, we must do this, we must do that? We already have guidelines, you know, on Facebook and all these other places. I mean, I'm hearing that this online safety bill is actually, you know, an act by the government to actually bring out 5 laws that are really going to curb dissent. Right, when you think of the ICCPR, we've got the PTA, then we've got the ATA, then we had that rehabilitation bill, and now this online safety bill. Right, everything is to curb our voices from being heard, you know, which is very unfair, I think, you know, and I'm really worried. And I know there are people who have complained about it, and I know there are lots of people who are, you know, talking out against it. I'm hoping and praying that it will not be passed in parliament because it's really a scary thought that people are going to monitor every single thing we say on social media. So that and the fact that we had a meltdown by the president, Chinantha, those are the 2 big takeaways from this week, which I wish we can just delete from our memory. You know, that's what I wish, but unfortunately we can't. He's supposed to be our role model, isn't it, as the head of state? So all the children watching that interview, just remember that that's not how you talk to foreign press. That's not how you talk to journalists. That's not how you talk to any other human being. That's not how you behave like a president. Never. Even normal human beings shouldn't behave like that. You know. So that's what I have to say today, Chinantha. Thank you for covering our protest. Yes, you're welcome. And මතක තියාගන්න අපේ රටේ මේ විදිහට මේ පාලකයන්ට ඕනේ මොකද්ද Facebook එක පාලනය කරගන්න. මේ රටේ මාධ්‍ය ආයතන පාලනය කළා. දැන් රනිල්ම නහයෙන් අඬනවා පත්තර විකිනෙන්නේ නැහැලු, ජන රූපවාහිනී බලන්නේ නැහැලු. ඒව ඔක්කොම මාධ්‍ය පාලනය කරගෙන, මේ මාධ්‍ය වේදින්න යටපත් කරගෙන, ඒගොල්ලෝගේ පවුලේ ව්‍යාපාර බවට පත් කරගෙන තියෙනවා. විශේෂයෙන්ම රනිල් ටිරාන් ඔය කට්ටිය පවුලේ ව්‍යාපාර ඔය මාධ්‍ය ආයතන. හරිද? ඔය දේශපාලඥයෝ බරරසකගේ එහෙම තමයි. ඉතින් ඔය විදියට වැඩ කරන්න පුළුවන්ද මං අහන්නේ? ඉතින් ඒකින්දා දැන්වත් ඇහැරෙන්න වෙනවා අපිට. හරිද? මේ සමාජ මාධ්‍යට ගහන්නේ සමාජ මාධ්‍යත් ඒ ප්‍රධාන මාධ්‍ය ගන්නට වට ගන්න. කිසිම දෙයක් නැති මිනිසුන්ගේ අර හැමදාම ලස්සන ආදර කතා බලන්න වගේ තමයි වැඩේ කරන්නේ. අද ක්‍රිස් ලිස්ට් එක Yeah, okay. ඒ වගේම දැන් මේ විදියට අපි අද නම් අපිට ලයිටුත් වැටිලා තියෙනවා ගොඩක් හොඳයි. ඉතින් ක්‍රිස් අවසාන වශයෙන් අපි මොකද හිතන්නේ දැන් මේ ඔබතුමා ලිස්ට් එකක් හැමදාම කියවනවා කොහොමද ලිස්ට් එකේ දැන් අපි දැක්කා මේ මහජන බැංකුව අදත් නිවේදනයක් ඊයේද කොහෙද නිවේදනයක් දාලා තියෙනවා එහෙම දෙයක් නැහැ. එහෙම ණය කපා හැරලා නැහැයි කියලා. කපාරලා නැහැ. නැහැයි කියලා. ඒතකොට මොකද ඒගොල්ලෝ කරන්නේ ඒකට? ඒක වෙන මේකක්. අනේ මන් දන්නේ ඒක දැන් එතකොට අනිත් පැත්තට අපි දැක්කා ඔබ
අපි මේ කියන ලයිස්තුව ක්‍රිස් ඔයා හැමදාම මෙහි ඉඳන් කියන ලයිස්තුව මෙතන හා තිමිරිගස්සයා ඉඳන් කියන ලයිස්තුවේ ගොඩක් දේවල් IMF රිපෝට් එකෙත් තිබුණා. හරි. ඉතින් ඒ හින්දා මම හිතනවා ජනතාවගේ මතය අපි ඉදිරිපත් කරලා තියෙනවා ඉතාමත් පැහැදිලිව. දැන් පාලකයෝ තමයි ජනතා මතයේ නැත්තේ. පාලකයෝ ඉන්නේ රාජපක්ෂලා රකින්න මතයේ. ඉස්ලාම් කියන මේ ලයිස්තුව මගේ ලයිස්තුව නෙමෙයි මම කියවනවා අපේ මේ කට්ටිය වෙනුවෙන් මම කියවනවා ඒක මම ඕනනම් ඒකේ පොඩ්ඩක් කියවන්නම්. අපේ රටේ වෙලා තියෙන මේක මම හිතන්නේ IMF එකට මේ ගොඩක් ඒගොල්ලෝ බලන්නේ මූල්‍යම පැත්තනේ. ඉතින් මේ මූල්‍යමය ප්‍රශ්න ගැන මම පොඩ්ඩක් කතා කරන්නම්. එකක් තමයි මහජන බැංකුවේ බිලියන 54ක්. ඒ කියන්නේ මිලියන 54000ක් බොල් ණය ලෙස කපා හරිනවා කියලා කපා හරින තීරණය කරලා තියෙනවා. තමයි කපලා නැතුව එන්න පුළුවන්. ඔව් නෑ හැබැයි කෙසේ වෙතත් චිරන්ත මේක කෝප් කමිටුවෙන් පිට වුණා. ශානෙක්කයන් රසමානිකම් කෝප් එකේ සමාජිකයෙක් තමයි අපිට ඇවිල්ලා මේක දැනුවත් කරේ. මේ අපි ලංකාවටම දැනුවත් කරා ඒක. ඒක ශානෙක්කයන් රසමානිකම් එක පීපල්ස් බැංක් එක වැඩ කරන්නේ නැත්නම්. හරි නෑ. මේගොල්ලෝ නිවේදන දදා ඉන්නවා. කියන රසමානිකම් මේ කිව්වේ බොරුවක් නම් මේ බිලියන 54 බොරුවක් නම් පීපල්ස් බැංකින් යට නඩු දාන්න පුළුවන් හේතුව එයා පාර්ලිමේන්තුවේ නෙමෙයි කිව්වේ. එළියට අවිල්ලා කිව්වා. ඒතර මේ කම්පැනි සහ පුද්ගලයන් 10ක් ඉන්නවා. ඒගොල්ලන්ට අවිල්ලා අද වෙනතුරු වෙලා නැහැ. ඉතින් ඒකෙන්ම අපිට හිතා ගන්න පුළුවන් මේක ඇත්ත කියලා. කෙසේ වෙතත් මෙතන මිලියන 54000ක් ණය වශයෙන් දීලා තියෙනවා හරියට වත්කමක් තියාගන්නේ නැතුව. ඉතින් කාගේ අනපරිදිද මේක දුන්නේ? මේක අපේ සල්ලි නෙමෙයිද? කොහොමද මේගොල්ලෝ මේක ආපහු ගන්න යන්නේ? එක්කෙනෙක් තමයි මේ ලයිස්තුවෙන් දයාගමගේ මිලියන 2700ක් එයාට මිලියන 2700ක් එයාට මේ දීලා තියෙනවා. හරිද? මේ මහජන බැංකුවෙන්. ඉතින් ඒක නිසා මේ මොකද්ද වෙන්නේ? ජනාධිපතිගේ පක්ෂය UNP එකේ මේ මේජර් ෆන්ඩ් රේසර් කෙනෙක්. ඒක මුදල් හොයලා දෙන එක්කෙනෙක්. ඔන්න ඉතින් මේ මුදල් හොයලා දෙන එක්කෙනාට මේ මහජන බැංකුවෙන්ම මිලියන 2700 ගාණක් ලෝන් එකක් දීලා තියෙනවා. මහජන බැංකුවට මේක රිකවර් කරන්න බැරි වෙලා තියෙන්නේ ඒකට හරියන්න මේ ඇසට් එකක් වත්කමක් නැති නිසා. ඉතින් දැන් මෙහෙම ගිහිල්ලා අන්තිමේදී මේක කෝප් කමිටුවේ වාර්තාවේ නම් කිව්වේ මේක බොල් ණයක් කියලා. හරිද? අද වෙනකන් ඒක වෙනස් වෙලාද අපි දන්නේ කෝරත් මේකට ගෙවා ගන්න විදියක් නැහැ මේක. දෙක. හැබැයි මෙයා ගෙවයි දන්නේ සනත් නිශාන්ත ඩොග් ගාලා ඇවිල්ලා ඔන්න අපි ගියා මහජන බැංකුවට ගියා ඔන්න අපි ගෙව්වා මෙන්න රිසිට් එක කියලා කියයි දන්නේ මිලියන 54000ම ගෙවලා ශාන්ත ඉතින් අහන් ඉන්නවනම් මට කාර්යයක් මං ගන්න ආසයි ඒකේ ලීසින් වාර එක දෙක තුනක් යාට ගෙවන්න පුළුවන්ද කියලා මං අහන්න කැමතියි ඒ ඉතුරු ටික මං ගෙවාගෙන යන්න පළවෙනි වාර එක ටික ගෙවන්න පුළුවන්ද කියලා ඕවා වීරුනේ චිරන්ත මිනිස්සුන්ට මේ එයාට ඇත්තට මේ නාමල් රාජපක්ෂගේ බිල ගෙවන්න කී දෙනෙක් ඉන්නවද මේ බිල් ගෙවා ගන්න බැරුව ලයිට් කපාගෙන ඉන්නකට ඉස්සලා මිනිස්සු කී දෙනෙක්ගේ දුප්පත් මිනිස්සු කී දෙනෙක්ගේ ලයිට් බිල් ගෙවන්න තිබුණාද ඔය ලයිට් බිල කතා කරන ඉස්ලාම නාමල් රාජපක්ෂ කිව්වේ එහෙම බිලක් නැහැ මම දන්නේ නැහැ හරිද තමයි ඉස්සලාම කිව්වේ පස්සේ දැන් බිලක් හොයාගෙන එතකොට කියලා තියෙනවා මේ බිල ඒ කනෙක්ෂන් එක යාගේ වෙඩින් එකට කනෙක්ෂන් එක අරන් තියෙන්නේ ජනාධිපති ආරක්ෂක අංශයෙන්ද ඒ වගේ ඉතින් කොහොම ඇයි ජනාධිපති ආරක්ෂක අංශයෙන් හරි ජනාධිපති සම්බන්ධීකරණ අංශයෙන් මොකටද නාමල් රාජපක්ෂගේ මේ වෙඩින් එකට මේ ලයිට් කනෙක්ෂන් එකක් ගන්නෙ මොකද්ද මේ විතර වෙන්නේ ඉතින් අපිට හිතාගන්න බැහැ මෙතන මොකද්ද වෙන්නේ කියලා. දැන් ඉස්සලා කිව්වා එහෙම එකක් නැහැ කියලා. දැන් කොහොමරි සදත් නිශාන්තේ ලිස්ට් එක හොයාගෙන ගෙවලා. ඉතින් දෙවෙනි එක මහා බැංකු වංචාව බිලියන 12ක් එතන තියෙනවා. නෑ අර පොතක් ලිව්වා මහා බැංකු වංචාවක් නැහැ කියලා. මොකද්ද මේ සුජීව සේනසිංහද කොහෙද? ෆුට් නෝට් කල්ලි කියලා කතාවක් ආවේ. සීනි වංචාව බිලියන 15.9ක්. හරිද? සුදුලුණු වංචාව. හරිද? බාල ගෑස් උයන ගෑස් ලංකාවට ගෙනල්ලා මේ මිනිස්සු 7 දෙනෙක් මැරුණා එක්ස්ප්ලෝෂන්ස් තිබ්බ නිසා පිපිරීම් තිබ්බ නිසා. එතකොට බාල පෙට්‍රල් ලංකාවට ගෙනාවා ලංකාවට. හරිද? ඒකෙන් මිනිස්සු මේ බාල තෙල් මිනිස්සු පෝලිං වල මැරුණා. හරිද? චීනයෙන් ගෙනාපු මේ ප්‍රමිතියෙන් නැති මේ පෝර අපි ඒ වෙලාවේ කිව්වේ ගූ පෝර නැව. ඒකට ඩොලර් මිලියන 6.9ක් ගෙව්වා වන්දි හැටියට. ඒතර මෙයා කවුද අපේ ඒ වෙලාවේ ඇමති හිටියේ කවුද? හරි මට යාගේ නම මතක නැහැ මම කියන්නම් මට නම එයි. එතකොට අර එක්ස්ප්‍රෙස් පර්ල් ඩිසාස්ටර් එක. ඉතින් මේ වගේ ප්‍රශ්න මූල්‍යමය
ප්‍රශ්න ගොඩක් තියෙනවා චිරන්ත. ඒවට ජනාධිපතිට ඇත්තට මේවා හොයනවා නම් ඇත්තට මේවා ගැන මේක මේ රට හරි පාරට දාන්න හදනවා නම් ඉස්සලාම මේවා වල් කියන්නේ කවුද කියලා හොයන්න ඕන. මේවට වල් කියන්න කට්ටිය හොයන්නේ නැත්තම් වෙන්නේ මොකද්ද? මේ කට්ටියට ආපහු මේ වගේ වැරදි වැඩ කරන්න කිසිම පැකිලීමක් තියෙන එක. තවත් කට්ටියක් වෙන්නත් පුළුවන් මේක පෙන්න. ඒගොල්ලෝ දන්නවනේ කොහොම හරි ෂේප් වෙන්න පුළුවන් කියලා. ඔයත් කෑව මමත් කනවා. අර උඹත් උබේ කටෙත් පස් මගේ කටෙත් පස් අන්දරේ සීනි කෑවා. අන්දරේ අන්න නියම කතාව. අන්දරේ සීනි කෑවා මතකනේ. උඹේ කටෙත් පස් මගේ කටෙත් පස් කියලා උනුත් කාලා මුනුත් කාලා අන්තිමේදී අපි හිගමනට වැටලා. ඉතින් IMF එකේ කට්ටියත් මේවා ගැන මේ මොකක්ද කියන්නේ ඒගොල්ලෝගේ attention එක ඒගොල්ලෝගේ අවධානය තියෙන එක ගැන අපි සතුටු වෙනවා. ඒ කියන්නේ නෑ සමහර කට්ටිය අපි හිතුවා නෑ ඒගොල්ලෝ බැංකුවක් ඕන වැරද්දක් වුණත් කමක් නෑ මුන් සල්ලි දෙයි ලංකාවට. ඉතින් දැන් අපේ රටේ පාලකයන් මේක හදන්න මේ හදන්න උනන්දු වෙන්නේ නැත්නම් අඩුම ගානේ මේම ණය අවශ්‍ය නිසා ඒ නිසාවත් හදයි කියලා මේ අපි ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. ඉතින් Ada Imran Ayya, would you like to make a very short closing statement? Yeah, a lot of things to say, but I suppose you have kept the best for the last. Najirata, just the thing that ATA, it's been contested by lots of people, all the lawyers and all that. All I'm saying is the bill, the safety, online safety. I mean, do you think this government is doing a favor to the children of the future, and they are doing the nation a favor? They are all scared, and they are just suppressing. They are just oppressing freedom of speech by way of bringing out this bill. It's nothing but that. It's not because of the love of the nation. It's because they are so bloody scared. The very president who said Facebook is a must when he was in the opposition and he was going on, he's on record saying that no, we can't allow, and he goes onto the seat and he says no, we can't allow Facebook and other things. What nonsense is he talking about? I mean, I don't want to talk about the way he conducted himself with the DW journalist. I mean, it's really pedantic. Lamekuta ice cream na kila kaya gana wage. I mean, it's crazy. Chuti lama. Chuti babek. No, look at but look at other people. You are Mandela Koma Hasarina, how Jai Shankar, Indian foreign minister, how Narendra Modi is better. Yes, sir. Tevakar Narendra Modi not better. Atuganda what in absolutely. May Chiranta, this I want to say this and finish. Ape Lokema, Ape Parliament take Tamai Bebeddo කාලකන්‍යෝන්ට මේ මොනවාද ජනතාව ගෙවන්නේ මොකද්ද ගෙවන්නේ පෙන්ෂන් ගෙවන්නේ මුන් එන්නේ මොකද්ද කරන්නේ අවුරුදු 5කට වරම 20ක් ආවත් අද අවුරුද්දට 4 සැරයක් යන්න ඕනේ මේ පාර්ලිමේන්තු එකට ඌ ආවොත් නැතත් හරි කතා කරත් නැතත් හරි කමන්නේ just to enter අවුරුද්දට 4 සැරයක් පාර්ලිමේන්තු එකට ගිහලා කැන්ටින් එක ගිහලා නිකන් කාලා ආවොත් හරි උන්ට පෙන්ෂන් එකක් වටිනවා. මුන් වගේ කාලකන්‍යොන්ට ආයමත් මේක දෙන එක වටිනවද චිරන්ත? මේ සිස්ටම් චේන්ජ් කියන්නේ මේව මාරු කරන්න ඕනේ. නැත්තම් මේ බේබැද්දෝයි මේ කාලකන්‍යෝ ටිකයි බොරුවට ඇවිල්ලා කෑ ගාලා දිනාගෙන මොනවද කරන්නේ මේ මිනිස්සු? මෝඩ අපිව මෝඩන්ට අන්දනවා. එච්චරයි කරන්න තියෙන්නේ. So I mean people have to think wisely and use their franchise very sensibly and not vote these same people in because they are not going to do anything. මොනවාද අර දවල් මිජෝල් රෑ ඩැනියල් වගේම මේ පැත්තේ ඉඳලා එකක් කියනවා මේ පැත්තට ඇවිල්ලා තමයි එකක් කියනවා. දවල් මිගෙල් රෑ ඩැනියල්. ඔගේ චිරන්ත උදේ පිකල් උදේ රනිල් උදේ රනිල් දවල් ඩැනියල් රෑ මිගල්. අන්තිමට පිකල් වෙනවා ඔක්කොම. ඔක්කොම පිකල්. Thank you. ඉතින් ඒ වගේම දැන් මාර්ගද ක්‍රිස් help me here. මාර්ගයද සත්‍යද මාර්ගයද මොකද්ද මම වෙමි කියලා කියනවා නේද අපි? සත්‍යද මාර්ගයද ගැලවීමද සත්‍යද මාර්ගයද මම වෙමි කියලා අපිට ක්‍රිස්තියානි දහමේ කියනවා. දැන් සත්‍යද කියන එක තීරණය කරන්න යන්නේ ජනාධිපතිය. මාර්ගයද සත්‍ය ගැලවීමද අර ඕන නඩුවකින් නිදොස් කොට මේවා කරන්න සමාව දෙන්න. ඒ වගේම දැන් ඊට පස්සේ කවුද ජීවත් වෙන්නේ නොවෙන්නේ කියලා තීරණය කරන විධායක බලය
අනිත් පැත්තට මම සත්‍ය කියන්නේ මොකක්ද කියන එක තීරණය කිරීම. සිරාන්ත දැන් ඒකත් එයාගේ. මම ඔයාලට දැන් හොඳ දෙයක් කියනවා දැන්. now shut up and sit down සිරාන්ත. හරිද? එයි Mr. and Mrs. Diana and Ranil. ඒ වැඩක් ඔබත් එන්න සම්බන්ධ වෙන්න මේ අරගලයට සෑම බ්‍රහස්පතින්දා දිනකම සවස 5:00 6:00 අතර පැවැත්වෙනවා. සම්බන්ධ වෙන්න මේ ඔබෙත් අපෙත් රට වෙනුවෙන් ලස්සන රටක් උදා කරගමු. සියලු දෙනාට ස්තුතියි. ලින්ක් එක කැඩුනා කීපතාවක් ප්ලේ වෙනවා. දැන් තාම ස්ට්‍රීම් එක යනවායි කියලා තමයි පෙන්නන්නේ. එහෙනම් බොහොම ස්තුතියි. ආදරේ අරගලයට ජය වේවා.